අද මම කරන්නේ මට හම්බෙලා තියෙන DBMS question set 19 එක. එහෙනම් අපි බලමු මොකද්ද question set 19 එකේ කරන්න තියෙන්නේ කියලා. මේකෙදි අපිට කරන්න තියෙන්නේ question set 16 එකේ තිබ්බ scenario එක යටතේම තමයි ඉස්සරහට continue කරගෙන යන්න තියෙන්නේ. ඒත් question 1 එකේදී අපිට කියනවා අලුතෙන් students දෙන්නෙක් මේ school එකට admit වෙලා තියෙනවලු. එතකොට ඒ students දෙන්නගේ details ටික අපි student table එකට add කරගන්න කියලා තමයි අපිට කියන්නේ. අපට පුළුවන් කෝඩ් එක මේ විදිහට ටයිප් කරගෙන යන්න. එතකොට මේ අන්තිම කොලම වෙන ක්ලාස් ID එකට අපිට සබ් කෝඩ් එකක් ඇඩ් කරන්න වෙනවා. මේ දේ සිලෙක්ට් කරගන්න ඕන. ක්ලාස් ID එක ක්ලාස් ටේබල් එකේ කන්ඩිෂන් එක වෙන්න ඕන. ක්ලාස් නේම් එක මන්දි විජේසිංහගේ ක්ලාස් නේම් එක වෙන්නේ 11යි. හරි, අප මේ විදිහට මේක එක්සිකියුට් කරගෙන බලමු. මෙතන ෆොන්ට් දාලා නැහැ. හරි, දැන් අපේ ස්ටුඩන්ට් ටේබල් එකට ගිහිල්ලා බලුවම අමන්ද විජේසිංහගේ ඩීටේල්ස් ටික ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඉන්නේ නතාසා විමල්සීන ඉන්නේ ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ටික අපිට ඇඩ් කරන්න තියෙන්නේ. හරි, අපි නතාෂා විමල්සීනගේ ඩීටේල්ස් ටිකත් ඇඩ් කරගන්න පුළුවන් අපිට. රිෆ්‍රෙෂ් කරගත්තාම මෙන්න මේ විදිහට නතාෂා විමල්සීනගේ ඩීටේල්ස් ටිකත් මේ විදිහට අපි ස්ටුඩන්ට්ස් ටේබල් එකට ඇඩ් වුණා. ඊළඟට question 2 එකේදී අපිට කියනවා මේ index number එක STU004 කියන ස්ටුඩන්ට්ගේ last name එක change කරන්නට මොසස් කියලා. එන්නේ මෙයාගේ last name එක දැන් තියෙන මේකේ මොසස් කියලා change කරන්න කියලා අපිට කියනවා. එතකොට අපිට ඒකට ඕනේ update query එක. අපි update කරන්න ඕන student table එක. එතකොට අපි set කරන්න ඕනේ class name එක. Moses කියලා. අපිට පුළුවන් දැන් කන්ඩිෂන් එක දෙන්න. මෙන්න මේ STU004 කියන කෙනාගේ තමයි change වෙන්න ඕනේ. ඒකට අපිට පුළුවන් මේකට index number කියන column එක use කරන්න. හරි, මේක එක්සිකියුට් කරන් බලමු. දැන් මෙයාගේ තියෙන්නේ මෙන්න මේ නම. අපි රිෆ්‍රෙෂ් කරන් බලමු. හරි, දැන් උනා අමන්ද මොසස් කියලා චේන්ජ් වුණා නේම් එක. ඊළඟට අපිට question 3 එකේ කියනවා Natasha Vimalsina students contact number should be changed to මෙන්න මේ number එක විදිහට change කරන්න ඕන Natasha Vimalsinaගේ number එක. කොට අපිට පුළුවන් දැන් මෙතන change කරන්න. contact number එක set වෙන්න ඕනේ මෙන්න මේ number එක. අපිට පුළුවන් condition එක ගන්න මේ first name එක last name එක අරගෙන Natasha Vimalsina තමයි වෙනස් වෙන්න ඕන කියලා තියෙන්නේ.
එතකොට ෆස්ට් නේම් එක වෙන්නේ නතාෂා. එතකොට අපි අනිත් කන්ඩිෂන් එකක් දෙමු. ලාස්ට් නේම් හරි. දැන් අපි එක්සිකියුට් කරන් බලමු. ඩේටා වල ගියාම තියෙන්නේ මේ නම්බර් එක. අපි රිෆ්‍රෙෂ් කරන් බලමු. හරි චේන්ජ් වුණා. එතකොට ඊළඟ ක්වෙස්චන් එක තමයි Natasha Emerson transferred to school before the first term examination. Therefore, remove the information about the student from the student table. කියන්නේ මේ Natasha Emerson අයින් වෙලා තියෙනවලු ස්කෝලෙන්. මේ ඉතින් අපිට කියනවා එයාගේ ඩීටේල්ස් ටික රිමූව් කරන්න කියලා. ඒතර අපි ඩීටේල් කෝල් එකක් තමයි මෙතන ලියන්න ඕනේ. පුළුවන් මේ කන්ඩිෂන් එක දෙන්න. ෆස්ට් නේම් එක නතාෂා. ලාස්ට් නේම් එකත් අපිට පුළුවන් දෙන්න. විමල සේන විදියට. අපි එක්සිකියුට් කරගෙන බලමු. දැන් මේ නතාෂා විමල සේනගේ රෝ එක මේ විදියට තියෙනවා. අපි බලමු රිෆ්‍රෙෂ් කරා. හරි නේම් එක පොඩ්ඩක් චේන්ජ් කරගමු. දැන් නතාෂාගේ අකුරක් අඩුයි. හරි අපි දැන් එක්සිකියුට් කරන් බලමු. රිෆ්‍රෙෂ් කරගමු. හරි මෙන්න මේ විදියට Natasha Emersonගේ ඩීටේල්ස් ටික අපේ SMS table එකෙන් රිමූව් වුණා. එතකොට අපිට කියනවා පස්වෙනි question එකේ find out the details of all the students in the school. අපිට කියනවා students table එකේ details ටික ඔක්කොම හොයන්න කියලා. එතකොට අපිට පුළුවන් select query එකක් මේකට type කරගන්න. අපිට පුළුවන් select කරන්න all data student table එකෙන්. හරි මේ විදියට ස්ටුඩන්ට්ස්ලාගේ ඩීටේල්ස් ටික අපිට එනවා. ඊළඟට අපිට කියනවා I question එකේ find the marks of mathematics subject of all the students in the first term. එතකොට අපිට කියනවා marks හොයන්න කියලා mathematics subject එකේ කොහොම ස්ටුඩන්ට්ස්ලාගේ first term එකේ. එතකොට අපිට පුළුවන් සිලෙක්ට් කරගන්න log student exam mark report table එකකින්. එතකොට අපිට මේකට ඉන ජොයින් කරගන්න ඕන subject table එක. එතකොට අපි බලන්න ඕන all keyword එක use කරලා subject table එකේ subject ID එක සමානද කියලා student exam mark report table එකේ subject ID එකට. ඊට පස්සේ අපි ඉනවා ජොයින් කරගන්න ඕන exam time table එක. ඊකටත් on keyword එක දාලා check කරගන්න ඕන exam time table එකේ term ID එක සමානද කියලා. student exam record table එකේ term ID එක. එහෙමනම් අපිට පුළුවන් අපේ කන්ඩිෂන් ටික දෙන්න. එතකොට
මේක මැතමැටික්ස් වෙන්න ඕන සබ්ජෙක්ට් නේම් එක. ඒවලින්ම තව කන්ඩිෂන් එකක් තියෙනවා. ටර්ම් නේම් එක සමු ඉස්සයන් ටර්ම් ටේබල් එකේ ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම් වෙන්න ඕනේ. හරි තොට අපි මෙතන චෙක් කරලා තියෙනවා ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ගත්ත ලකුණු කොම ටික අපි මෙතන චෙක් කරලා තියෙනවා. අපි මෙතනදී එක්සිකියුට් කරගෙන බලමු. එතන අපි ෆ්‍රොම් කීවර්ඩ් එක දාන්න ඕන. හරි හරි මේ විදියට අපිට මාක්ස් ටික එනවා. ඊළඟට අපිට කියනවා question 7 එකේ find all the marks obtained by all the students in the first term in Sinhala language and lecture. එතකොට මේ කෝරි එක වගේම තමයි අපිට දැන් කියන්නේ first term එකේ සිංහල and මේ literature subject එකට ගත්ත මාක්ස් ටික හොයන්න කියලා. එතකොට අපිට මේ විදියට මැතමැටික්ස් කෙනකොට සිංහල ලැන්ග්වේජ් එක දාලා අපිට පුළුවන් චෙක් කරගන්න. හරි මෙන්න මේ විදියට එතකොට අපිට එනවා සිංහල ලැන්ග්වේජ් එකට ෆස්ට් ටර්ම් එකේ ළමයි නමාගත්තු ලකුණු වල ඩීටේල්ස් ඔක්කොම ටික. ඊළඟට question 8 එකේ කියනවා අමන්ති විජේසිංහ entered another school from this school before the first term examination due to receiving a scholarship. Therefore, remove the information on this student from the student table. එතකොට මේ අමන්ති විජේසිංහ කියන ස්ටුඩන්ට් වෙන ස්කූල් එකට ගිහිල්ලා තියෙනවලු ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා. එතකොට අපිට කියනවා ඒගොල්ලෝ එයාගේ ඩීටේල්ස් ටික රිමූව් කරන්න කියලා ස්ටුඩන්ට් ටේබල් එකේ. එතකොට අපිට මෙතන ඩිලීට් කෝඩ් එකක් තමයි ටයිප් කරන්න ඕන. එතකොට අපි මෙතන ඩිලීට් කරන්න ඕනේ ස්ටුඩන්ට් කියන ටේබල් එකෙන්. එතකොට අපිට පුළුවන් කන්ඩිෂන් ටික දෙන්න. first name එක last name එක යප්ට ගන්න පුළුවන් කන්ඩිෂන් විදියට. අමන්ද විජේසිංහ එක තමයි ඩීටේල්ස් ටික අපිට ඕනේ. තව කන්ඩිෂන් එකක් තියෙනවා last name කියන එක. හරි හින්දිට අපිට පුළුවන් එක්සිකියුට් කරගෙන බලන්න. හරි මෙතන අමන්ද විජේසිංහ ඉන්නවා දැන් අපි බලමු රිෆ්‍රෙෂ් කරා. හරි මේ විදිහට යාගේ ඩීටේල්ස් එකම අපේ ස්ටුඩන්ට් ටේබල් එකෙන් රිමූව් වුණා. හරි දැන් මේ විදිහට තමයි මම මගේ question set 19 එක කම්ප්ලීට් කරේ.